ඉතින් දිවා ගුහාවෙන් පස්සේ අපි ආවේ ලස්සනම තැනකට බෝපත් ඇල්ලට. ඉතින් මෙතනටත් කුරුවිට ටවුන් එකේ ඉඳලා බෝපත් ඇල්ල පාරක් තියෙනවා. බෝපත් ඇල්ලට එන පාරක් තියෙනවා. ඒ පාරේ ආවහම මෙතනට එන්න පුළුවන්. ඉතින් මෙතනට එනකොට ටිකට් කවුන්ටර් එකෙන් රුපියල් 50ක ටිකට් එකක් කඩනවා. පොඩි ළමයින්ට නම් රුපියල් 20යි. වැඩිහිටි කෙනෙක්ට නම් රුපියල් 50ක් වෙනවා. ඉතින් අපි මෙතනට මුලින් එන්න නෙමෙයි ඉඳියේ. නමුත් පස්සේ කමක් නැහැ කුරුවිටටම ආපු හින්දා ගිහින් බලමු කියලා හිතලා තමයි ආවේ. ඉතින් ආවට පස්සේ තමයි හිතුනේ හරිම ලස්සනයි අපරාධය ආවේ නැත්තම් කියලා. ඉතින් ඔයගොල්ලෝ කුරුවිට ආවොත් මොකක් හරි දෙයකට මෙතනට ඇවිත් යන්න. කුරුවිට ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 3ක් වගේ තමයි මෙතනට එන්න තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඊයේ පෙරේදා මේ දවස් ටිකේ පොඩක් ප්‍රහපු නිසා මම හිතන්නේ වතුර ගොඩක් තියෙනවා. නැත්තම් වෙනදට මේ අද හැබැයි සෙනග ටිකක් අඩුයි කිව්වා. නමුත් මෙතන දැනට ඉන්නවා සෙනග 500ක් විතර ඉන්නවා ඒ වුණාට. හැබැයි වෙනදට සාපේක්ෂව අද සෙනග ටිකක් අඩුයි කිව්වා. නාන්නත් පුළුවන්. මේ වගේ එනවා. ආවේ කොහමද? ඉස්සයි දන්නේ. වැස්ස නිසා වෙන්නේ නැති ගොඩක් වතුර තියෙනවා. හරිම ලස්සනයි. ඉතින් අපි ඇඳුම් ගෙනාවේ නැති නිසා අපිට නාන්න විදිහක් නැහැ. ඇඳුම් අරන් ආවනම් නාන්න ප්ලේස් ගොඩක් තියෙනවා. ගොඩක් අය නානවා. නාන්නත් පුළුවන්. හැබැයි ගොඩක් ප්‍රවේශමේ නාන්න ඕනි. හැබැයි නාන්න ගොඩක් අය මෙතන නානවා. ඒ නිසා පරිස්සමට නාන්න පුළුවන්. හරි. බෝපත් ඇල්ල යන්නේ. ඉතින් දවල්ටත් කොහේ හරි දවසලකින් බත් ටිකක් කාලා ඒ ගමම අපි ගෙදර යමු. ඇල්ල දිගේමද නැත්නම් ගොඩට ගිහින්ද? අර හෙට ගිහින්ද යන්නේ? ඇල්ල දිගේද පාරට පැනලාද?
ඇල්ලට ගිහිල්ලාද ඇල්ල දිගේද යන්නේ පාරේටද යන්නේ? ඒ කියන්නේ මම පොඩ්ඩක් අම්මා සීත කකුලෙන්ද කොයි ගමා ඉන්නේ මෙතන ගියා කොහොමද මිලන් දැන්නේ මට පිස්සු අරගොල්ලෝ ගන්නේ මැනික්ද දන්නේ මේ ගලවන්නද මේ ගලවන්නද මොනවද දැන් හොයන්නේ ඔයාලා මානවා අරගෙන ये ना भी हरा भी दिखाई ඒ රාබියාන මොකෝ මාලයක් එහෙම දාගෙන නැතිය. අපේ අම්මා කියලා ඒව දාන්න කැමති නැහැ කියලා මං ගෝ බැංකුවේ යන්න බෑ කියලා.